හායි යාළුවනේ, ඉතින් ඔයාලට කොහොමද? මේ වීඩියෝ එක අරන් ආවේ 2025 උසස් පෙළ විභාගයේ ලියලා ප්‍රතිඵල අපේක්ෂාවෙන් සිටින සහෝදර සහෝදරියන්ටයි. බොහෝ දුරට අද 27 වෙනිදා එනම් සිකුරාදා ප්‍රතිඵල නිකුත් වෙයි කියලා විශ්වාස කරන්න පුළුවන්. ගොඩක් දුරට මීට කලින් සිකුරාදා ප්‍රතිඵල ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මාර්තු මාසයේ අන්තිම සතියේ අපට ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න පුළුවන්. මොකද විභාග දෙපාර්තමේන්තුවෙන් කියලා තියෙනවා අප්‍රේල් 14ට කලින්, ඒ කියන්නේ සිංහල අලුත් අවුරුද්දට කලින් උසස් පෙළ ප්‍රතිඵල නිකුත් කරනවා කියලා. ඒ කියන්නේ අද හෙට අනිද්දා යන දවස්වල උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වෙයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන්. තියෙන ආරංචි මාර්ග අනුව අද සිකුරාදා ප්‍රතිඵල නිකුත් වෙයි කියලා විශ්වාස කරන්න පුළුවන්. ඒ කියන්නේ අද මධ්‍යම රාත්‍රියේ හෝ හවස ප්‍රතිඵල නිකුත් වෙයි කියලා විශ්වාස කරන්න පුළුවන්. ඒක හින්දා ඔයාලට හොඳම දේ තමයි ප්‍රතිඵල නිකුත් වෙලාද කියලා දැනගන්න doenets.lk site එකට ගිහිල්ලා ඒකේ තියෙන ප්‍රතිඵල නිකුත් කරලා තියෙන අවුරුද්ද තියෙන තෝරන්න. එතන ඒ අවුරුද්ද තියෙන තැන සිලෙක්ට් කරන්න ඕනේ 2025. එතන 2024 තිබ්බොත් ඒ කියන්නේ අපේ ප්‍රතිඵල ඇවිල්ලා නෑ. ඒ කියන්නේ ගිය අවුරුද්දේ අයගේ තමයි ප්‍රතිඵල තියෙන්නේ. එතකොට අපේ ප්‍රතිඵල ඇවිල්ලා නම් එතන 2025 කියලා අප්ඩේට් වෙනවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාගෙන යන්න.